අපේ දීපංකර බුදුරජාණන් වහන්සේ අපේ බෝධිසත්වයන්ගේ ශරීරය මතින් අර ශ්‍රීපතුල් තබමින් වඩිනකොට අපේ බෝධිසත්වයෝ තුල කොයිසා විඳීම් ඇති වෙන්නේ නැද්ද? ඒ විඳීම් නිට්ටයද අනිත්‍යද? අනිත්‍යයි. ඉන්පස්සේ බලන්න දීපංකර බුදුරජාණන් වහන්සේ නියත විවරණ ලබලා දෙනවා. ඔබ අහවල් කාලේ ගෞතම බුදුරජාණන් වහන්සේ හැටියට බුද්ධත්වයට පත් වෙනවා කියලා. ඒ වෙලාවේ අපේ බෝධිසත්වයෝ තුල කොයිසා විඳීම් ඇති වෙන්නේ නැද්ද? ඒ විඳීම් නිට්ටයද අනිත්‍යද? අනිත්‍යයි. ඒ තිබුණා වූ රූපේ නිට්ටයද අනිත්‍යද? අනිත්‍යයි. ඉන්පස්සේ සංසාරයට බහිනවා. බලන්න අර සාරා සංක කල්ප ලක්ෂ ගානක් ආවා වූ ගමනේදී අර මහා සාගරේ පරාද වෙන තරමට රුධිරය දන් දෙද්දී මහා පොළවේ පස් පරාද වෙන තරමට ශරීර මාංශ දන් දෙද්දී කොයිසා විඳීම් ඇති වෙන්නේ නැද්ද? ඒ විඳීම් නිට්ටයද අනිත්‍යද? අනිත්‍යයි. ඒ තිබුණා වූ රූපයන් නිට්ටයද අනිත්‍යද? අනිත්‍යයි. අර 6 අවුරුද්දක් දුෂ්කර ක්‍රියා කරන වෙලාවේ කොයිසා විඳීම් ඇති වෙන්නේ නැද්ද? ඒ විඳීම් නිට්ටයද අනිත්‍යද? අනිත්‍යයි. බුදුරජාණන් වහන්සේ අර පිරිනිවන් මංචකේ සැතපුණ වෙලාවේ සාරා සංක කල්ප ලක්ෂ ගානක් පාරමී දම් පුරලා ඒ සකස් කොට ගත්තා වූ දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් බබලන ඒ සම්මා සම්බුද්ධ රූපකාය අලු ගොඩක් ධාතුන් වහන්සේලා ගොඩක් බවට පත් වුණා පිංගතුනි. සාරා සංක කල්ප ලක්ෂ ගානක් පෙරම් පුරලයි මේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් බබලන රූපකාය සකස් කරගත්තේ. නමුත් අර පිරිනිවන් මංචකයේදී ඒ රූපකාය අලු ගොඩක් ධාතුන් වහන්සේලා ගොඩක් බවට පත් වුණා. අර සාරා සංක කල්ප ලක්ෂ ගානක් පාරමී දම් පුරලා සකස් කොට ගත්තා වූ අවබෝධ කොට වදාලා වූ සම්මා සම්බුද්ධ ඥානයත් පිරිනිවන් පාන වෙලාවේ අනිත්‍යභාවයට පත් වුණා. බලන සාරා සංක කල්ප ලක්ෂ ගානක් පාරමී දම් පුරලා අවබෝධ කළා වූ සම්මා සම්බුද්ධ ඥානයත් අනිත්‍යභාවයට පත් වුණා. එනම් ඔබ මුලින්ම පිංගතුනේ මේ ආකාරයෙන් බුද්ධානුස්සතියෙන් ජීවිතේ පුරව ගන්න. S2 පියාගෙන බුද්ධානුස්සතියෙන් ජීවිතේ පුරව ගන්න. ඒ අතීතයේ තිබුණා වූ ලක්ෂ ගානක් සම්මා සම්බුද්ධ ශාසන අතුරුදහන් වෙලා ගියායි කියන කාරණේ නුවණින් දකින්න. ඒ සම්මා සම්බුද්ධ ශාසන ලක්ෂ ගානේදී කෝටි ගානක් ස්වාමින් වහන්සේලා මහා සංඝරත්නය පිරිනිවී ගියායි කියන කාරණේ නුවණින් දකින්න. එහෙම දකිමින් අපේ බුදුරජාණන් වහන්සේ ඒ සම්මා සම්බුද්ධ රාජ්‍ය අවබෝධ කරගත්තා නුවණින් දකින්න. ඒ සම්මා සම්බුද්ධ රාජ්‍යයත් පිරිනිවන් පාන වෙලාවේ ඒ අනිත්‍යභාවයට පත් වුණාය කියලා නුවණින් දකින්න. ඒ දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් බබලන ලෞතුරා බුදුරජාණන් වහන්සේගේ රූපකායත් අලු ගොඩක් ධාතුන් වහන්සේලා ගොඩක් වුණාය කියලා දකින්න. මෙන්න මේ බුදුරජාණන් වහන්සේ ධර්ම රත්නයත් සංඝ රත්නයත් අනිත්‍යයි කියන කාරණේ අපි දකින්න ඕනේ. එතනයි අචල සද්ධාව කියන්නේ පිංගතුනේ. එනම් මුලින්ම ඔබ අමෝලිකා සද්ධාවෙන් බැහැර වෙන්න. එය හරිම පිළිලයක්. අමෝලිකා සද්ධාවෙන් බැහැර වෙලා හැකිතා කල්යාණ මිත්‍රාශ්‍රය ලැබමින් සද්ධර්ම ශ්‍රවණය කරමින් ශ්‍රවණය කළා වූ සද්ධර්මයේ නුවණින් මෙනෙහි කරමින් සද්ධාව කියන කාරණේ ඇති කරගන්න. ඒ සද්ධාවත් ඔබ මෙන්න මේ ආකාරයෙන් විදර්ශනා නුවණින් දකින්න. නමුත් විදර්ශනා නුවණින් දකින්න ඉස්සෙල්ලා ඔබ ඉස්සෙල්ලාම සද්ධාව තුල ශක්තිමත් වෙන්න ඕනේ. සද්ධාව තුල ශක්තිමත් නොවි විදර්ශනා නුවණින් දකින්න යන්න එපා. ඒ නිසා මුලින්ම බුද්ධානුස්සතිය තුල ජීවිතේ ශක්තිමත් භාවයට ඇති කරගන්න. ඊළඟට පිංගතුනි බුද්ධානුස්සතියත් විදර්ශනා නුවණින් දකින්න. එතනින් අපිට බුදුරජාණන් වහන්සේට බැඳී යන්නේ නැහැ. ධර්ම රත්නයට සංඝ රත්නයට බැඳී යන්නේ නැහැ. එතනත් අපි දකිනවා මේ ධර්මතාවයනොත් අනිත්‍ය වූ ධර්මතාවයන් කියලා. ඒ නිසා මුලින්ම බුද්ධානුස්සතිය වඩන්න. ඒ බුද්ධානුස්සතියත් අනිත්‍ය වශයෙන් දැකලා විදර්ශනා නුවණ අචල සද්ධාව ඇති කරගන්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. දෙවෙනි කාරණය පිංගතුනි සීලය. සීලය ආර්ය සීලයක් හැටියට දකින්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ආර්ය සීලය කියලා කියන්නේ පිංගතුනි සීලය විදර්ශනා නුවණින් දකිනවා. මොකද දැන් අපි සතර අපායෙන් මිදෙන්නයි මේ යන්නේ.
සතර අපායේ මිදෙන්න යනවා නම් අපි මේ සද්ධා, වීර්ය, සති, සමාධි, ප්‍රඥා කියන මේ ඉන්ද්‍රිය ධර්මයන් වඩවා ගන්න ඕනේ. එහෙනම් සද්ධාව වැඩෙන්න ඕනේ ප්‍රඥාව මෝදු කරමින් පිංගතුනි. සීලය වැඩෙන්න ඕනේ ප්‍රඥාව මෝදු වෙන ආකාරයෙන්. එහෙනම් සීලයත් මෙතනදී විදර්ශනා නුවණින් දකින්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. කොහොමද පිංගතුනි සීලය විදර්ශනා නුවණින් දකින්නේ? සිල් සමාදන් වෙන්න. සිල්පද පහ හොඳින් ආරක්ෂා කරගන්න. S2 වගේ සිල්පද පහ ආරක්ෂා කරගන්න. ආරක්ෂා කළා වූ සිල්පද ආවර්ජනය කරන්න. ආවර්ජනය කරමින් සීලෙන් ලැබෙනා වූ ආනිසංසයන්ගේ අනිත්‍යභාවය දකින්න. ඒක තමයි සීලය විදර්ශනා නුවණින් දකින්නවා කියන්නේ. සීලෙන් ලැබෙනා වූ ආනිසංසයන්ගේ අනිත්‍යභාවය දකින්න. මොකද්ද සීලෙන් ලැබෙන ආනිසංසය? අපි සුගතියේ උපදිනවා. සිහිමුලා නොවි මැරෙනවා. අපේ කීර්ති රාවය පැතිරෙනවා. ඕනෑම සභාවක් ඉදිරියට නොබියව යනවා. අප්‍රමාදීභාවය සකස් වෙනවා. මේ කියන ආනිසංස නිට්ටයද අනිත්‍යද? නිට්ටයද අනිත්‍යද? අනිත්‍යයි. දැන් අපි කොච්චර සුගතියේ ඉපදුනත් ආයිමත් අපි දුගතියට වැටෙන්න පුළුවන්. අපේ කොච්චර සිහිමුලා නොවි මැරුණත් අපි ආයිමත් සිහිමුලාවටපත් වෙන්න පුළුවන්. මේ කීර්ති රාවය කොච්චර පැතිරුණත් හෙට මේ කීර්ති රාවය අහිමි වෙලා යන්න පුළුවන්. ඕනෑම සභාවක් ඉදිරියට අද අපි නොබියව ගියත් හෙට දුස්සීලභාවයටපත් වුණොත් ආයිමත් අපි තුල බිය සකස් වෙන්න පුළුවන්. එහෙනම් මේ සීලේ ආනිසංසයන් අනිත්‍යයි පිංගතුනි. සීලේ ආනිසංසයන් අනිත්‍ය නම් අනිත්‍ය දෙයට බැඳෙනවා කියන්නේ දුකට බැඳෙනවා කියන කාරණේමයි පිංගතුනි. ඒ නිසා සිල් සමාදන් වෙලා නැවත මිනිස්සෙක් වේවා කියලා ඔබ තුල චිත්තයක් ඇති වුණොත් ඔබ සක්විති රජ වෙලා ඉඳලා ආයිමත් සතර පායට වැටුණ හැටි සිහි කරන්න. ඔබ සිල් සමාදන් වෙලා දෙවියෙක් වේවා කියලා චිත්තයක් ඇති වුණොත් ඔබ සක්‍රියා වෙලා ඉඳලා ආයිමත් සතර පායට වැටුණ හැටි සිහිපත් කරන්න. සිල් සමාදන් වෙලා ඔබට බ්‍රහ්මෙක් වේවා කියලා චිත්තයක් සකස් වුණොත් ඔබ රූපාවචර අරූපාවචර බ්‍රහ්මතල වෙල කල්ප ගණන් ජීවත් වෙලා ආයිමත් සතර පායට වැටුණ හැටි සිහිපත් කරන්න. භවයට බැඳෙන්න එපා පිංගතුනි. භවයට බැඳෙන්න එපා. සීලෙන් ලැබෙනා වූ ආනිසංසයන්ගේ අනිත්‍යභාවයම දකින්න කියලා කියනවා. ඒ අනිත්‍යභාවය දකිද්දී අපි සංස්කාරයන්ට බැඳෙන්නේ නැහැ. මොකද බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා අපි මේ පසු කරගෙන ආවා වූ සම්මා සම්බුද්ධ ශාසන ලක්ෂ ගානේදී සිල් සමාදන් වෙන්න ඇන්ද සුදු සිල් රෙදි. මෙයා පසු කළාවා වූ දීර්ඝ සම්මා සම්බුද්ධ ශාසන තිබ්බා. සමහර සම්මා සම්බුද්ධ ශාසන අවුරුදු 60000ක් දිගයි. සමහර ශාසන 40000යි 30000යි. දැන් කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ ශාසනය අවුරුදු 20000ක් දිගයි. මේසා දීර්ඝ ශාසන ලක්ෂ ගානකදී අපි සිල් සමාදන් වෙන්න ඇන්ද සුදු සිල් රෙදි එක ගොඩක් කළොත් එය ගිජ්ජකූට පර්වතයට වඩා විශාලයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එහෙනම් සංසාරේ එච්චර සිල් සමාදන් වෙලා තියෙනවා පිංගතුනි. එච්චර සිල් සමාදන් වෙලාත් මොකක්ද අපි ප්‍රාර්ථනා කළේ? භවයමයි පිංගතුනි. සංස්කාරයන්ට බැඳුනා. සංස්කාරයන්ට බැඳුන නිසා සුගතියේ ඉපදුනා. ආයිමත් අබුද්ධෝත්පාද කාලවල වල කල්ප ගණන් දුගතියින්ට වැටුණා පිංගතුනි. ඒ නිසා සිල් සමාදන් වෙන්න, සිල් පද ආරක්ෂා කරගෙන හොඳින් ජීවත් වෙන්න, සීලේ ආනිසංසයන්ගේ අනිත්‍යභාවය දකින්න. ආනිසංසයන්ට බැඳෙන්න එපා. භවයට බැඳෙන්න එපා. දෙවෙනි කාරණය තමයි මේ සීලේ භයානක තැනක් තියෙනවා පිංගතුනි. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ කාය කර්ම වචී කර්ම වලට වඩා මනෝ කර්ම බලවත් කියලා. කාය කර්ම වචී කර්ම වලට වඩා මනෝ කර්ම බලවත් කියලා. දැන් ඔබ ආජීව අට්ටමක සීලය සමාදන් වුණොත් කයෙන් සිදුවෙන්නා වූ වැරදි තිනෙන් ඔබ වැළකිනවා. සතුන් මරන්නේ, සොරකම් කරන්නේ, කාමයේ වර්ධවා හැසිරෙන්නේ. වචනයෙන් සිදුවෙන්නා වූ වැරදි හතරෙන් වැරකිනවා. මුසාවාදා, පිසුනා වාචා, පරුසා වාචා, සම්පප්පලාපා සිද්ධ වෙන්නේ නැහැ. නමුත් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ කාය කර්ම වචී කර්ම වලට වඩා මනෝ කර්මයි බලවත් කියලා පින්වතුනි. මනෝ කර්ම කියලා කියන්නේ මොකද්ද? ලෝභ, ද්වේෂ, මෝහ මේ අකුසල මූලයන්. මේ මනෝ කර්මයි බලවත් කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. දැන් ඔබ හිතන්න ඔබ මේ සෑමලුවේ උපෝසත අට්ටාංග සීලය සමාදන් වෙනවා කියලා පොයේ දාට
දැන් උපෝසථ සීලයන් සමාදන් වෙලා ඔබ හවස් වෙනකන් හොඳින් සිල්පද ආරක්ෂා කරනවා. නමුත් හවස් වෙනකොට පිංගතුනි ද්වේෂයක් ව්‍යාපාදයක් සකස් වෙනවා. ද්වේෂයක් සකස් වුණාම ඔබ බලනවා ඔබේ සිල්පද දුර්වල වුණාද කියලා. සිල්පද දුර්වල වෙලාද? සිල්පදයක් දුර්වල වෙලා නැහැ. දැන් ඔබට හරි සතුටුයි. මං සිල්පදට හොඳින් රැක්කා කියලා සිල් පවාරණය කළා සතුටු හිතින් ගෙදර යනවා. නමුත් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඔබ සමාදන් වුණා වූ කාය කර්ම වචී කර්ම වලට වඩා බලවත් මනෝ කර්මයක් සිද්ධ කරගෙනයි ගෙදර යන්න කියලා පින්වතුනි. මෙන්න මෙතන තියෙනවා බරපතල අනතුරක්. එහෙනම් ඔබ කල්පනා කරන්න ඔබ සිල් සමාදන් වෙච්ච දවසේදී කොච්චරනම් ලෝභ, ද්වේෂ, මෝහයන් ඇති කර ගන්නවද කියලා. සමහර විට අපි සිල් සමාදන් වෙන්න ගියාම වාඩි වෙලා ඉන්න ඉඩ ප්‍රමාණයට ලෝභ සිත් ඇති කර ගන්නවා. දාන ටික ගන්න ගියාම අපි ද්වේෂ සිත් ඇති කර ගන්නවා. එහෙනම් බලන්න කොච්චර සිල් සමාදන් වුණත් පින්වතුනි සීලේ අර්ථය අපිට මතු කරලා දෙන්නේ නැහැ. දැන් අපේ රටේ පසළොස්වක පොයදාට කී ලක්ෂයක් සිල් සමාදන් වෙනවද? එහෙනම් මේ ප්‍රමාණාත්මක භාවය දකින්නකොට කොයිසා අර්ථවත් පිරිසක් සමාජය තුල ඉන්න ඕනද? එහෙනම් අපි එහි දුර්වලභාවයක් දකින්නවා කියන්නේ මොකද්ද? සීලේ අර්ථය මතු කරලා ගන්නෙ නැහැ. මොකද සිල්පද පහ සමාදන් වෙනවා. නමුත් මේ මනෝ කර්ම කියන කාරණේ අපි දකින්නේ. සීලේ අර්ථය අපිට උස්සලා දෙන්නේ පිංගතුනි මනෝ කර්මයන් තුලින්මයි. ඒ නිසා ඔබ මොන සීලය සමාදන් වුණත් ඒ සිල්පද හොඳින් ආරක්ෂා කරගන්න. ලෝභ, ද්වේෂ, මෝහයන්ට ජීවිතයට එන්න දෙන්න එපා. ඒ වගේමයි සමහර පිංගතුල්ලා අපිට ඇවිල්ලා මතක් කරනවා හාමුදුරනේ මම කොච්චර සිල් සමාදන් වෙන්න ගියත් හැමදාම මං සීලෙන් දුර්වලභාවයටපත් වෙනවා. යමෙක්ගේ ජීවිතයට සීලය පිහිටන්නේ නැත්නම් ඒක හේතුඵල ධර්මයක් පිංගතුනි. ඒ හේතුව තමයි අපි පෙර ජීවිතේ සිල්වතුන්ට චෝදනා කළා තියෙනවා, නිග්‍රහයන් කළා තියෙනවා. ඒ චෝදනා නිග්‍රහයන් නිසා අපිට මේ ජීවිතේ සීලය පිහිටන්න බැරි වෙන්න පුළුවන්. ඒ නිසා ඔබ ගැටි ගැටි ඉන්න එපා. මේ ජීවිතේ සිල් ආරක්ෂා කරන භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා සිව්වනක් පිරිස ළඟට ගිහිල්ලා ඒ අයට සීලයන් රැකගන්න අවශ්‍ය උපකාරක ධර්මයන් සකස් කරලා එහි පිනෙන් ඔබ ශක්තිමත් වෙන්න. එහෙම කරලා ඔබ තුල චිත්තයක් ඇති කරගන්න මගේ ජීවිතයට බලපාන්නා වූ එවැනි අකුසල් තියෙනවා නම් අතීතේ මේ කුසල් ශක්තියෙන් ඒවා යටපත් වේවා කියලා. ඊළඟ කාරණේ තමයි සමහර පිංගතුල්ලා අපිට කියනවා හාමුදුරනේ මගේ අතින් නිරේතුරුවම සිල්පදයක් බිඳෙනවා. මගේ අතින් බොරුවක් කියනවා, ව්‍යාපාරේ කරන වෙලාවේ බොරුවක් කියනවා. නැත්නම් මගුල් ගෙදරක ගියාම මත් වතුර ටිකක් පෙවෙනවා. හාමුදුරනේ මේ බිඳෙන සිල්පද නිසා මම නිරතුරුවම ගැටමින් ජීවත් වෙන්නේ කියලා. ඒ නිසා කොයි වෙලාවකවත් පිංගතුනි බිඳෙන සිල්පදේ ගැන ගැටෙන්න යන්න එපා. බිඳෙන සිල්පදේ ගැන ගැටෙන්න ගියොත් ඒ ගැටෙමින් ඉන්න මොහොතේ ඔබ මිය පරලව ගියොත් ඔබ වැටෙන්නේ සතර අපායටයි පිංගතුනි. ඒක මහා අපරාධයක්. මොකද ඔබ රකින්න සිල්පද හතරක් තියෙනවා. රකින්න සිල්පද හතර ගැන හිතන්න. බිඳෙන සිල්පදේ ගැන ගැටි ගැටි ගිහිල්ලා දුකට වැටෙන්න එපා. රකින්න සිල්පද ගැන හතර හිතලා ඒ සතුටෙන් ඔබ ජීවත් වෙන්න. ඒ සතුට විසින්ම බිඳෙන සිල්පදේ නිවැරදි කරගන්න ඔබ උත්සාහ ගන්න පිංගතුනි. බිඳෙනවායි කියලා ඒ සිල්පදේ ගැන ගැටෙන්න යන්න එපා. එක්කෝ ඒ සිල්පදේ අතීත පංච උපාදානස්කන්ධයක් හැටියට යට කරලා දාන්න. අතීත පංච උපාදානස්කන්ධයක් හැටියට යට කරලා දාන්න ඔබ තාම දක්ෂ නැත්නම් ඒ සිල්පදේ ගැන ගැටෙන්න යන්න එපා. රකින්න සිල්පද හතර ගැන හිතලා සතුටු වෙන්න. ඒ හතරේ සතුට තුලින්ම බිඳෙන සිල්පදේ නිවැරදි කරගන්න ඔබට හැකියාව ලැබෙයි පිංගතුනි. ඒ වගේම සීලය කියන කාරණේදී අපි සිල් සමාදන් වෙන්න ඕනේ පිංගතුනි. සතර අපාය කෙරෙහි බිය ඇති කරගනිමින්මයි. මේ සතර අපාය කියන්නේ පිංගතුනි සිල්පද බිඳගත් අයගේ ලෝකයයි. සිල්පද බිඳගත් අයගේ ලෝකය තමයි මේ සතර අපාය කියලා කියන්නේ. බල්ලෙක්, පූසෙක්, හරකෙක්, එළුවෙක්, ඌරෙක් ගන්නකෝ කවුද මේ පෙර ජීවිතේ ලස්සන මිනිස්සෙක්මයි පිංගතුනි. ඒ ලස්සන මනුස්ස ජීවිතය ලැබලා සද්ධාාවක් වැඩුවේ නැහැ, ගුණධර්මයක් වැඩුවේ නැහැ, සීලයක් වැඩුවේ නැහැ. මැරෙන සිතේ මැරෙන වෙලාවේ ගැටෙන සිතෙන් මැරිලා අන්න වැටෙනවා තිරිසන් ලෝකෙට පිංගතුනි. දැන් කල්ප ගණන් තිරිසන් ලෝකේ කාලේ දීර්ඝයි. කල්ප ගානකින් නැවත ගොඩේමක් නැහැ.
නමුත් මේ සෑම දෙනෙක්ම පෙර ලස්සන මිනිස්සුමයි පිංගතුනේ. එහෙනම් මේ සිල්පද බිඳගත් අයගේ ලෝකය තමයි සතර අපාය කියලා කියන්නේ. එහෙනම් සතර අපායේ බිය දකිමිනුයි ඔබ සිල් සමාදන් වෙන්න ඕනේ. අල්ලපු ගෙදර කෙනා සිල් ගන්නවා කියලා සිල් ගන්න නෙමේ. නායක ස්වාමින් වහන්සේ තරහ වෙයි කියලා සිල් ගන්න නෙමේ. එහෙම නැත්නම් අපායට දිව්‍ය ලෝකෙට යන්න කැමැත්තෙන් සිල් ගන්නව නෙමේ. එහෙම නැත්නම් පිංගතුනි වෙන හේතුවක් බාහිර හේතුවක් පොසොන් දවසයි වෙසක් දවසයි කියලා සිල් ගන්න නෙමේ. ඔබ සිල් සමාදන් වෙන්න ඕනේ මේ සතර අපාය කෙරෙහිම බිය ඇති කරගනිමින්. මොකද අපේ අවසාන තීන්දුව අවසාන විනිශ්චය තමා තුලයි සකස් වෙන්නේ. අපි ලෝකයාට බය වෙන්න අවශ්‍ය නැහැ. ලෝකයාට අපිට කරන්න පුළුවන් දෙයක් නැහැ. ලෝකයා අපිට ඕනනම් චෝදනා කරાવી ඊට වඩා දෙයක් කරන්න බෑ. නමුත් තමා බිය වෙන්න ඕනේ තමා තුල සකස් වෙන්නා වූ විනිශ්චයටයි. තමා තුල සකස් වෙන්නා වූ ජූරියටයි තමා බිය වෙන්න ඕනේ. තමා තුල ජූරි සභිකයන් 5 දෙනෙක් ඉන්නවා කියලා ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. මේ ජූරි සභිකයන් 5 දෙනා එකම පේලියේ කොයි වෙලාවකවත් වාඩි වෙලා ඉන්නේ නැහැ පිංගතුනි. එක වෙලාවෙ එක ජූරි සභිකයයි මෙතන වාඩි වෙලා ඉන්නේ. මේ ජූරි සභිකයෝ 5 දෙනා තමයි පස්ස වේදනා සංඥා සංකාර විඥාන කියන ජූරි සභිකයෝ 5 දෙනා. පස්සේ කියන ජූරි සභිකයා මුලින්ම වාඩි වෙනවා. එයා නැකිටලා යද්දී වේදනාව කියන ජූරි සභිකයා වාඩි වෙනවා. වේදනාව කියන ජූරි සභිකයා නැකිටලා යද්දී සංඥාව හඳුනා ගැනීම කියන ජූරි සභිකයා වාඩි වෙනවා. මේ සංඥාව කියන ජූරි සභිකයා නැකිටලා යද්දී චේතනාව සංස්කාර කියන ජූරි සභිකයා වාඩි වෙනවා. කොතනකවත් සිල්පදයක් බිඳෙනවායි කියන තැනක් ඒ මහත්තයාගේ ජීවිතේ තිබ්බේ නැහැ. මේ මහත්තයා වැදගත් ජීවිතයක් ගත කරලා මිය පරලව යනවා. මිය පරලව ගියාට පස්සේ එයාගේ දරුවෝ ඇවිල්ලා ස්වාමින් වහන්සේලාට කියනවා හාමුදුරනේ අපේ තාත්තා රැට සුදු සරමක් කමිසයක් ඇඳලා අපේ දොරකොඩ හිටන් හිටියා මං හීනෙන් දැක්කා. තව දරුවෙක් කියනවා මගේ තාත්තා සුදු සරමක් කමිසයක් ඇඳලා අපේ වත්තේ ඇවිදිනවා මම දැක්කා කියලා. නමුත් මේ සෑම දෙයක්ම පිංගතුනි සිහිනෙන් දැක්කා වූ සිහිනයක් පමණක්මයි. අපි දන්නේ එක්තරා ස්වාමින් වහන්සේ නමක් උතුම් සමාධියෙන් අරමුණු කරලා බල්ලා තියෙනවා මේ මැරිච්ච මහත්තයා නැවත ඉපදුනේ කොතනද කියන කාරණය. ඒ වෙලාවේ ස්වාමින් වහන්සේ උතුම් සමාධියෙන් දකින්නවලු විශාල ජල තටාකයක්. ඒ ජල තටාකය උන්වහන්සේට ඕනේ නම් මීටර් 100ක් විශාලෙට දකින්න මීටර් 100ක් විශාලෙට ඒක දකින්න පුළුවන්. මීටර් 1000ක් විශාලෙට ඒක දකින්න ඕනේ නම් මීටර් 1000ක් විශාලෙට ඒක දකින්න පුළුවන්. මේ ජල තටාකේ ජලය අපුල කළු පැහැයක් ගන්නවා කියලා ස්වාමීන් වහන්සේ කියනවා. දැන් අනුරාධපුර නගරේ මහ වැස්සට අර කාණු උතුරලා ගලාගෙන යනකොට කළු පාට අපුල ජලයක් තියෙන්නේ. මේ වගේ අපුල කළු පාට ජලයක් තමයි මේ ජල තටාකේ තිබිලා තියෙන්නේ. ඔබ දැන් මනසින් හිතන්න මේ ජල තටාකේ ඔබ ගින්දර දාලා උණු කරනවා කියලා. ගින්දර දාලා උණු කළොත් මොකද්ද මුලින්ම වෙන්නේ? දුම නගිනවා. දුම නගිනවා. තව තව ගින්දර දාලා උණු කරනවා. තව තව ගින්දර දාලා උණු කරනකොට ජෑම් ගෙඩි ප්‍රමාණයට බුබුලු නගිනවා. තව තව ගින්දර දාලා උණු කරනවා. දෙහි ගෙඩි ප්‍රමාණයට බුබුලු නගිනවා. තව තව ගින්දර දාලා උණු කරනවා. බෙලි ගෙඩි ප්‍රමාණයට බුබුලු නගිනවා පිංගතුනේ. දැන් මේ ස්වාමින් වහන්සේ උතුම් සමාධියෙන් දකින්නේ බෙලි ගෙඩි ප්‍රමාණයට ගොජ ගොජ ගාලා උතුරන මෙන්න මේ ජල තටාකයයි. උන්වහන්සේ මොකක්ද මේ දකින්නේ? ලෝහ කුඹු නිරයයි පිංගතුනේ. එනම් බලන්න දැන් මේ මහත්තයා කොහෙද ගිහිල්ලා උප්පත්තිය ලැබලා තියෙන්නේ? ලෝහ කුඹු නිරේ උප්පත්තිය ලැබලා තියෙන්නේ. දැන් හරි ප්‍රශ්නයක්. නමුත් ස්වාමින් වහන්සේට ප්‍රශ්නයක් නැහැ. උන්වහන්සේ උතුම් සමාධියෙන් මේක දැකලා තියෙන්නේ. එහෙනම් මොකක්ද මෙතන වෙලා තියෙන්නේ පිංගතුනේ? ඊට පස්සේ මේ ස්වාමින් වහන්සේ හොයලා බලලා තියෙනවා මේ මැරිච්ච මහත්තයා කොතනකවත් ජීවිතේ වැරද්දක් කරපු නැති කෙනෙක්. ඒ වුණත් මේ මහත්තයාට ප්‍රකට ජීවිතයක් වගේම අප්‍රකට ජීවිතයකුත් තිබුණාද කියලා හොයලා බලලා තිනවා. මෙන්න මේ කාරණේ වර්තමාන සමාජයට ගොඩාක් වටිනවා පිංගතුනේ. මේ ප්‍රකට සහ අප්‍රකට කියන කාරණේ. මොකද සමහර පිංගතුල්ලාට ප්‍රකට ජීවිතයක් වගේම අප්‍රකට ජීවිතයකුත් තියෙනවා. මේ අප්‍රකට ජීවිතේ බාහිරට පේන්නේ නැහැ. මේ අප්‍රකට ජීවිතේ වැසිලායි තියෙන්නේ. නමුත් අන්න හොයාගෙන යනකොට අර මහත්තයා තුල දකින්නවා අප්‍රකට ජීවිතයක් තිබිලා තියෙනවා.
ඒ අප්‍රකට ජීවිතයේදී ඒ මහත්තයා දැඩි ආකාරයෙන් කාමයේ වරදවා හැසිරුණ කෙනෙක්. දැඩි ආකාරයෙන් යంత్ర මන්ත්‍ර ගුරුකම් හදිහුණියම් කරලා අනුන්ගේ දියුණුවට බාධා කරපු කෙනෙක්. එහෙමනම් ඉන්න තැන සාධාරණද අසාධාරණද? සාධාරණද අසාධාරණද? ලෝකයා රැවටුණාද? කවුද අවසානයේ රැවටුනේ? තමාමයි රැවටිලා තියෙන්නේ. එහෙනම් ජූරිය තියෙන්නේ තමා තුලයි. අවසාන තීන්දුව සකස් වෙන්නේ තමා තුලිනුයි. එහෙනම් තමා තුලින් සකස් වෙන ජූරිය වෙනුවෙනුයි තමා සීලය තුල ශක්තිමත් වෙන්න ඕනේ. ඒ නිසා තමා කෙරෙහි අනුකම්පාවෙන් සිල්පද පහ ආරක්ෂා කරගන්න. මොකද සිල්පද මිදගත් අයගේ ලෝකයයි සතර අපාය කියන්නේ පිංගතුනි. මේ ජීවිතේ සිල්පද මිදගත්තොත් අනිවාර්යෙන්ම අපේ ඊළඟ උපත සතර අපාය කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එහෙනම් මුලින් තෙරුවන් කෙරෙහි වූ සද්ධාව අචල සද්ධාව බවට පත් කරගන්න. දෙවනුව සීලය ආර්ය සීලයක් හැටියට සීලේ ආනිසංසයන්ගේ අනිත්‍යභාවය දකිමින් විදර්ශනා නුවණ ඇති කරගන්න. තුන්වෙනි කාරණය පිංගතුනි පංච උපාදානස්කන්ධය අනිත්‍යයි කියන කාරණය. පංච උපාදානස්කන්ධය අනිත්‍යයි කියලා කිව්වේ රූප වේදනා සංඥා සංකාර විඥානයන්ගේ අනිත්‍යභාවයයි. මෙතන මේ පංච උපාදානස්කන්ධයේ මුල්ම උපාදානස්කන්ධය මොකද්ද? රූප උපාදානස්කන්ධය. රූපය කෙරෙහි ඇති කරගන්නා වූ තෘෂ්ණාව නිසායි වේදනා සංඥා සංකාර විඥානයන් අපි සකස් කරගන්නේ. යමෙක් රූපය කෙරෙහි තෘෂ්ණාවෙන් බැහැර වුණා නම් එයාට ආයිමත් වේදනා සංඥා සංකාර විඥාන කියන ප්‍රශ්නයක් මතුවෙන්නේ නැහැ. අපි හිතමු ලෝකේ කොහේ හරි රහතන් වහන්සේ කෙනෙක් ජීවත් වෙනවා කියලා. ඒ රහතන් වහන්සේටත් ඇහැක් තියෙනවා පිංගතුනි. ඒ ඇහෙන් රූප දකින්නවා. රහතන් වහන්සේටත් කනක් තියෙනවා. රහතන් වහන්සේ කනෙන් ශබ්ද අහනවා. දැක්කා ඇසුණා කියලා කියන්නේ මොකද්ද? පස්සය. පස්සය කියන්නේ මොකද්ද? කාරණා තුනක එකතුව. මොකද්ද කාරණා තුන? ආධ්‍යාත්මික රූපයත් බාහිර රූපයත් විඥානයත් එකතු වෙච්ච තැන පස්සය සකස් වෙනවා. එහෙනම් රහතන් වහන්සේටත් පස්සය සිද්ධ වෙනවා පිංගතුනි. පස්සය ළඟදිම රහතන් වහන්සේ අනිත්‍යයි කියලා දකිනවා. මොකද රහතන් වහන්සේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරන වෙලාවේ ඥාන දර්ශන තුලින් රූපේ අනිත්‍යභාවය අවබෝධ කළා. එහෙමනම් ඥාන දර්ශන තුලින් රූපේ අනිත්‍යභාවය අවබෝධ කරපු නිසා ඕනෑම රූපයක් පස්සේ වෙන තැනදී රහතන් වහන්සේ අනිත්‍යයි කියලා දකින්න දක්ෂයි පිංගතුනි. එහෙනම් රහතන් වහන්සේ පස්සේ අනිත්‍යයි කියලා දැක්කනම් වේදනාවක් සකස් වෙනවද? වේදනාවක් නැත්නම් සංඥාවක් සකස් වෙනවද? චේතනාවක් විඥානයක් පංච උපාදානස්කන්ධයක් සකස් වෙන්නේ නැහැ. එහෙනම් ප්‍රශ්නේ තියෙන්නේ මේ රූපය කෙරෙහි ඇති කර ගන්නා වූ තෘෂ්ණාව තුලමයි. ඒ නිසා මුලින්ම ලෞතර බුදුරජාණන් වහන්සේ සතර සටිපට්ඨාන සූත්‍රයේදී අපිට පැහැදිලිව කියන්නේ මේ රූපය කෙරෙහි තියෙන තෘෂ්ණාව අඩු කරගන්න. මේ රූපය අනිත්‍ය සංඥාවටම ගන්න. ආයතන හැටියට මේ රූපය අනිත්‍ය දකින්න. ආයතන කිව්වේ ඇස කන නාසය දිව ශරීරයේ මනස හැටියට මේ රූපය අනිත්‍ය වශයෙන් දකින්න. එහෙම නැත්නම් සතර මහා ධාතු හැටියට පඨවි ආපෝ තේජෝ වායෝ සතර මහා ධාතු හැටියට මේ රූපයේ අනිත්‍යභාවය දකින්න. දෙතිස් කුණුපේ හැටියට කෙස්ලොම් නිය සම්දත් හැටියට මේ රූපයේ අනිත්‍යභාවය දකින්න. කොයි ආකාරයෙන් මේවා අනිත්‍ය සංඥාව වැඩෙන ආකාරයෙන් අනිත්‍ය දකින්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ රූපේ. මොකද පිංගතුනි යම් දවසක අපි চিරාත් කාලයක් ජීවත් වෙලා මිය පරලව යන වෙලාවට අවසාන චුතිසිත සකස් වෙනවා. මේ අවසාන චුතිසිත සකස් වෙන්නේ මනෝ විඥානයක් ඇසුරෙන් පිංගතුනි. මනසේ සකස් වෙන සිතුවිල්ලක් ඇතුරෙන්. මේ මනෝ විඥානය සකස් වෙන්නේ මොකක් හෝ බාහිර රූපයක් උපාදානය වෙලා. දැන් අපි කියමු අපි දරුවන්ට ගොඩාක් ආදරෙන් ජීවත් වෙනවා කියලා. මැරෙන වෙලාවේ එක පාට අපිට තෘෂ්ණාවෙන් අරමුණු වෙන්නේ දරුවන්ව. දරුවන්ව අරමුණු වුණ ගමන් අපි ඒ නිවසේම පරදත්ත රූප ජීවි ප්‍රේතෙක් ප්‍රේතියෙක් වෙලා උප්පත්තිය ලබනවා. නැත්තම් ගේ ඉස්සරහා තියෙන ගහේ රුක් දෙවියෙක් වෙලා උප්පත්තිය ලබනවා. අපි මැරෙන වෙලාවේ එක පාට අපිට උපාදානය වෙන්නේ අපේ ගේ දොර ඉඩ කඩන්නම්. අපි ඒ ඉඩමේම පරදත්ත රූප ජීවි ප්‍රේතෙක් ප්‍රේතියෙක් බවට පත් වෙලා උප්පත්තිය ලබනවා. මැරෙන වෙලාවේ එක පාට අපිට සිහිපත් උනේ පින්කමක් නම් අපි දෙවියෙක් මිනිස්සෙක් වෙලා නැවත උප්පත්තිය ලබනවා. එහෙනම් අවසාන චුතිසිතට අරමුණු වෙන රූපයට අදාළවයි ඊළඟ ප්‍රතිසන්දිය සකස් වෙන්නේ පිංගතුනි. එනිසයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ
මේ රූපේ අනිත්‍යභාවය දකින්න කියලා. රූපේ අනිත්‍යභාවය දැකලා පුහුණු වෙච්ච කෙනයි අවසාන චුතිසිතේ අරමුණු වෙන්නා වූ රූපය අනිත්‍යයි කියලා දකින්න දක්ෂ වෙන්න ඕනෙක් මිනිතුනි. ඒ නිසා නිරතුරුවම රූපේ අනිත්‍යභාවය දකිමින් ජීවත් වෙන්න. ආයතන හැටියට මේ රූපේ අනිත්‍යභාවය දකින්න. එරමිනිය ගොතාගෙන වාඩි වෙලා මේ ඇසේ අනිත්‍යභාවය නුවණින් දකින්න. මේ ඇසේ අනිත්‍යභාවය දකිනකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා අම්මාගේ මව් කුසට යන්න කියලා. අම්මාගේ මව් කුසේ අර ගර්භාෂ කුටියේ හිර වෙලා වකුටු වෙලා අර මාස 3ක් මාස 6ක් මාස 9ක් වෙන කලල රූපේ ඇසේ ස්වභාවය නුවණින් දකින්න කියනවා. ලේ සැරව තැවරිලා රතු පාට වෙලා වැහිලා තියෙන ඒ මව් කුසේ තියෙන කල්ල රූපේ ඇසේ ස්වභාවය නුවණින් දකින්න කියනවා. ඉන් පස්සේ ඔබ මේ ලෝකෙට බිහි වෙන වෙලාවේ අර ශල්‍යාගාරයේ හෙදිය ඔබේ කිරිකැටි කකුල් දෙකෙන් ඔසවලා ගන්නකොට ඒ ලේ සැරව තැවරිලා වැසිලා තිබ්බා වූ ඇසේ ස්වභාවය නුවණින් දකින්න කියලා කියනවා. ඊට පස්සේ ඔබ පාසල් යන කාලේ ළමා පාසලට යන කාලේ තරුණ කාලේ මැදිවියේ වයෝවෘද්ධ භාවයට පත් වෙනකොට මේ ඇසේ ස්වභාවය නුවණින් දකින්න කියනවා. ඔබේ ඇස් දෙක සුද ඇවිල්ලා තියෙනවා ඔබ නුවණින් දකින්න. මේ ඇස් දෙක අන්ධ වෙලා තියෙනවා නුවණින් දකින්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. මනසින් මැරෙන්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඒ මල කඳේ තියෙන මල ඇස දෙස නුවණින් දකින්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඒ මල කඳට දවසක් දෙකක් තුනක් හතරක් පහක් යද්දී ඒ මල ඇස කුණු වෙලා නරක් වෙලා ඕජාව ගලනවා ගඳ ගහනවා නිලමැස්ස වසාගෙන මේ ඇස් දෙක කනවා නුවණින් දකින්න කියනවා. ඔබේ මැස් දෙකයි පිංගතුනි. ඔබේ මැස් දෙකයි මේ ඔබ දකින්නේ. ඊට පස්සේ මේ දේහය ඔසවාගෙන ගිහිල්ලා සුසාන භූමියට දානවා නුවණින් දකින්න කියනවා. මේක ගිනි තියෙන වෙලාවේ මේ ඇස් දෙක ගින්නක් වෙනවා නුවණින් දකින්න කියනවා. අවසානයේ මේ ඇස් දෙක මහ පොළවේ පසට එකතු වෙනවා නුවණින් දකින්න කියනවා. මං ඇහුවොත් ඔබගෙන් ඔබට ආච්චි කෙනෙක් සීයා කෙනෙක් හිටියද කියලා ඔබ මොකද්ද කියන්නේ? ඔව් හාමුදුරනේ මට ආච්චි කෙනෙක් හිටියා කියලා කියනවා. මං ඇහුවොත් ඒ ආච්චිට ඇස් දෙකක් තිබ්බද කියලා ඔබ මොකද කියන්නේ? ඔව් ආච්චිට ඇස් දෙකක් තිබ්බ හාමුදුරනේ කියලා කියනවා. මං ඇහුවොත් ඒ ආච්චිගේ ඇස් දෙක මේ වෙලාවේ කොතනද තියෙන්නේ කියලා ඔබ මොකද්ද කියන්නේ? ආච්චිගේ ඇස් දෙක මහ පොළොවට පස් වෙලයි තියෙන්නේ. ඒ ආච්චිට මේ වගේ රූපයක් තිබ්බ මං ඇහුවොත් ඒ රූපය මේ වෙලාවේ කොහෙද තියෙන්නේ කියලා ඔබ කියන්නේ ඒ රූපය මහ පොළොවට පස් වෙලයි තියෙන්නේ කියලා. එහෙනම් බලන්න ආච්චිගේ ඇස් දෙක අයිති උනේ මහ පොළොවේ පසටයි. ආච්චිගේ රූපය අයිති උනේ මහ පොළොවේ පසටයි. මහ පොළොවේ පසට අයිති වෙන ඇසක් උදෙසා රූපයක් උදෙසා ඒ ආච්චි කොච්චරනම් අකුසල් සිද්ධ කරගන්නේ නැද්ද? ඒ ඇස නිත්‍යභාවයෙන් අරගෙන ඒ ආච්චි ඇස නිසා කොච්චර අකුසල් කරන්නේ නැද්ද? ඒත් ඇස් දෙක අයිති අවසානයේ පසටයි පිංගතුනේ. ඒ රූපය මගේ කරගෙන රූපය සතුටු කරන්න කොච්චර අකුසල් කරන්නේ නැද්ද? ඒත් අවසානයේ රූපය අයිති මහ පොළවේ පසටයි පිංගතුනේ. එහෙනම් දැන් ඔබ ඇස් දෙක පියාගෙන නුවණින් දකින්න. ඔබ මේ ඇස් දෙක කොච්චර ලස්සන කළත් මේ ඇසෙන් කොච්චර රූප සොයාගෙන ගියත් ඒ රූප සොයාගෙන අනගමනදී ඔබ කොච්චර අකුසල් සිද්ධ කරගත්තත් ඔය ඇස් දෙක අයිති වෙන්නේ මහ පොළවේ පසටමයි පිංගතුනේ.